ආයුබෝවන්. සුබම සුබ උදෑසනක් වේවා ඔයාට. අපි හැමෝම ආසයි වැඩ කරන්න අපේ හීන වෙනුවෙන්. හැබැයි අපිට තියෙන ලොකුම අවුල තමයි අපි ටිකක් විතර ස්වභාවයෙන්ම කම්මැලි. ඒ කම්මැලිකම කියන එක කොහෙන්වත් එන එකක් නෙමෙයි. අපි වැඩ නොකර උදාසීනව ඉන්න පුරුදු වුණාම අපි තුළින්ම නිර්මාණය වෙන එක්තරා මානසික ක්‍රියාවලියක්. ඉතින් කොහොමද අපි අපිට ඕන වැඩ සැලසුම් කරන විදියටම කරන්නේ? ඒකට තියෙන හොඳම විදිය තමයි 5 second rule. එහෙමත් නැත්නම් තප්පර පහේ නීතිය කියන්නේ. මේකෙන් කරන්නේ අපි දැන් යමක් කරන්න හිතුවොත් ඊළඟ තප්පර පහ ඇතුළත ඒ වැඩේ කරන්න පටන් ගන්න එක තමයි මේ 5 second rule එකෙන් කරන්නේ. මේකෙදි අපිට හිත හිත ඉන්න වෙලාවක් නෑ. ඒ වෙනුවට ඉක්මනටම අපි ඇක්ෂන් එකක් ගන්න නිසා අර කම්මැලිකම කියන තත්ත්වයට යන්න වෙලාවක් නෑ. අපි විවේක කාලයක් ගත්තත් ආයේ වැඩ පටන් ගන්න වෙලාව ලන් වුණාම මේ රූල් එක පාවිච්චි කරලා අපිට ඉක්මනට මේ වැඩේ පටන් ගන්න පුළුවන්. එතකොට අපිට හිත හිත ඉන්න වෙලාවක් නෑ. හැබැයි අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේක කරද්දි ඉහළ විනයක් පවත්වා ගන්න. එහෙම නැති වුණොත් මේ ක්‍රමය අසාර්ථක වෙන්න පුළුවන්. ඔයත් අද දවසේ මේ ක්‍රමය අත්හදා බලලා අපිට කියන්න ඒක කොහොමද ඔයාට වැඩ කරේ කියලා. එහෙනම් ඔයාට ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. සුබම සුබ දවසක්. ජය වේවා.